යාළුවෝ ඔයගොල්ලෝ මේ දකින්නේ වීනස් ෆ්ලයිට්‍රැප් කියන වාංශ භක්ෂක ශාවකය. මේකට මේ වීනස් කිව්වට මේක මේ අපේම ලෝකයේ තියෙන ගහක්. බලන්නකො මේ ගහට ලං වෙන ඕනම දෙයක් එයා අල්ලගෙන එයාගේ ආහාරයට ගන්න විදිය. දැක්ක නේද? එතකොට බලන්න මෙන්න මේ මස්ගොළු බෙල්ලට වෙන දේ. අපේ රටේ තියෙන බාදුරා ශාකය වගේම තමයි මේකත් මාංශ භක්ෂක ශාකයක්. මම මේක ගැනත් එහෙම ලොකුවට විස්තර නම් දන්නේ නැහැ හරියටම. මේ විස්තර දන්න කෙනෙක් ඉන්නා නම් පලින් කමෙන්ට් කරන්න බලන්න අනිවාර්යෙන්ම. එක්කද මේ වගේ දැවැන්ත මස්ගොළු බෙල්ලෙක් වුණත් ඒ ගහට අල්ලගන්න එක මහ ලොකු ගේමක් නෙමෙයි. හරි කාටද පුළුවන් අවංකව කියන්න මේ මස්ගොළු බෙල්ලට මේ මාංශ භක්ෂක ශාකයෙන් ගැලවෙන්න පුළුවන් වේද බැරි වේද කියලා. ඔයගොල්ලෝ අවංකව මේ වීඩියෝ එක ස්ටොප් කරලා කමෙන්ට් කරන්න බලන්න. අපි බලමු කවුද හරියම උත්තර දෙන්න කියලා. හරි ඒත් එක්කම බලමු අපි කාටද පුළුවන් කියලා මේ දෙවන්ත මස්ගොළු බෙල්ල මේකෙන් බේරෙන්න කලින් ලයික් එකක් දාන්න. දැම්ම නේද? හරි තෑන්ක්ස්. එතකොට දැන් ඔයගොල්ලන්ට ඉස්සරහට තවත් මේ වගේ අලුත් වීඩියෝස් බලන්න ඕන නම් පළවෙනි සබ් බටන් එක ක්ලික් කරන්නකෝ. හරි සුපිරි. දැක්කද? එයාට මේකෙන් ගැලවෙන්න බැරි වුණා. ඒ වගේ දෙවන්ත මස්ගොළු බෙල්ලෙක් වුණත් මේ ගහට ගේමක්ම නැහැ. හරි අපි අලුත් වීඩියෝ එකකින් එන හම්බෙමු. හැමෝම පරිස්සමට ඉන්න.